අයිබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට ඔයාව. ඉතින් ඔයාලා හොඳටම දන්නවා මම කොහොමද ඉංග්‍රීසි කතා කරන්න ගන්නන්නේ කියලා. වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. හොඳ ලස්සන වාක්‍ය ටිකක් අදත් ගෙනල්ලා තියෙනවා. ඔයා නිතර පාවිච්චි කරන වාක්‍ය සිංහල වාක්‍ය ඉංග්‍රීසි වලට හරවලා තියෙන්නේ. තාමත් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරගෙන යන්න. මම උමේෂ් ප්‍රියංකර. ඔයාලා දන්නවද දැන් මොකක් හරි ප්‍රශ්නයක් තියෙන වෙලාවට ප්‍රශ්න ගොඩක් ගැන කල්පනා කරන වෙලාවට මගේ පපුව පිච්චෙනවා කියලා කියන්නේ. මගේ පපුව පිච්චෙනවා වගේ. My heart is on fire. තාත්තේ අදත් අම්මා නැහැ තාත්තේ. Mother is missing again. අම්මා ආයෙත් නැති වෙලා කොහේ හරි ගිහිල්ලායි කියන්නේ. අසනීප කෙනෙක් ඉන්නවා කියමුකෝ. ඒ වගේ කෙනෙක් වුණොත් එහෙම කියන්නේ කරන්නේ නැහැ නේ. තරම් 100ක් නැහැ නේ. ඒක නිසා යනවා. මිසින් කියලා කියන්නේ නැති වෙලා. මිසින් නැති වෙලා. දැන් ඒ වගේ අසනීපකාරයෙක් ගෙදර ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඒ මිනිහයට හොඳ වෙනකන් අඩුම තරමේ බෙහෙත් ගන්න නතර කරන්න ඕන. එහෙම නැත්නම් ඉතින් ඒ වෙලෙද හොඳ වෙන්නේ නැතුව ඒ වගේ යනවනේ. කොහේ හරි ගිහිල්ලා සමහරට වාහනයකට හැප්පෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා කියනවා මේක මෙහෙම කරගෙන යන්න බෑ. මේක මෙහෙම කරගෙන යන්න බෑ. This can't go on. This can't go on. දැන් ওই ප්‍රශ්නෙට මොකක් හරි විසඳුමක් දෙන්නත් එපේ. ඊට පස්සේ කියනවා මොකක් හරි निराකරණය කරගන්න වෙනවා. හරි निराකරණය කරගන්න වෙනවා. sort something out. sort something out. දැන් ඔයා හොඳටම හිතන්න ඔයා පුටුවක වාඩි වෙලා බර කල්පනාවක ඉන්නවා. ඒ බර කල්පනාවක ඉන්න වෙලාවේ අම්මා ඇවිල්ලා අහනවා මොනවද කල්පනා කරන්න කියලා අහනවා. ඊට පස්සේ නෑ නිකන් කියලා කියනවනේ. What's the meaning by nothing? What's the meaning by nothing? දැන් මොකුත් හේතුවක් නැත්තම් ওই විදිහට කල්පනා කරන්නෙත් නෑනේ. ඒකයි ප්‍රශ්නේ අහන්නේ. nothing කියලා කියන්නේ මොකුත් නෑ. nothing කියලා කියන්නේ මොකුත් නෑ. ඔයාලට මතකද මං කලින් කිව්වා මගේ පපුව පිච්චෙනවා කියලා වාක්‍යයක්. ඉතින් ඒක කිව්වම කෙනෙක්ට එයා කියන තාම බෙහෙත් ගත්තේ නැද්ද කියලා අහනවා. ඉතින් එයාට තේරෙන්නේ නැති නිසා එහෙම කියන්නේ. පපුව පිච්චෙනවා කියලා කියන ප්‍රශ්න ගොඩක් තියෙන හින්දානේ එහෙම වෙන්නේ. ඒක බෙහෙත් ගන්න ඕන කාරණාවක් නෙමෙයිනේ. ප්‍රශ්නයිනේ අඩු වෙන්න ඕන. Didn't you take any medication? Didn't you take any medication? Medication කියලා කියන්නේ බෙහෙත් වලට. Medication බෙහෙත්. තාම බෙහෙත් ගත්තේ නැද්ද කියලා ඇහුවට පස්සේ කියනවා නෑ එහෙම එකක් නෙමෙයි. එතකොට අරයට තේරෙන්න ඕන අනිවාර්යයෙන්ම මොකද්ද මේ කියන්නේ කියලා. It is not like that. It is not like that. ඒක ලෙඩකුත් නෙමෙයි නම් වෙන මොකද්ද කියලා අහනව නේද? නෑ ආ කියනෝනේ ඒක එහෙම නෙමෙයි කියලා. ලෙඩකුත් නෙමෙයි නම් වෙන මොකද්ද? If it is not illness, is it something else? If it is not illness, is it something else? illness කියලා කියන්නේ ලෙඩේ එහෙම නැත්නම් රෝගය. something else කියලා කියන්නේ වෙන මොනවා හරි. ඊට පස්සේ කියනවා කාටවත් කියලා වැඩක් නැහැ. කාටවත් කියලා වැඩක් නැහැ. මගේ තියෙන ප්‍රශ්නේ මම කාටවත් කියලා වැඩක් නැහැ නේ. There is no use telling anyone. There is no use telling anyone. anyone කියලා කියන්නේ කාටවත්. ඔයාම පටන් ගත්තා නම් ඔක ඔයාම ඉවර කරන්න. ඔයාම පටන් ගත්තා නම් ඕක ඔයාම ඉවර කරන්න. එහෙම කියලා කියනව නේද අපි? You started it. So you put it out yourself. මට ගොඩක් දේවල් තේරෙන්නේ නැහැ කියලා කියනවනේ අපි. මට ගොඩක් දේවල් තේරෙන්නේ නැහැ. I don't understand a lot of things. I don't understand a lot of things. A lot of things. ගොඩක් දේවල්. A lot of things. ඔයාගේ දුව ඇයට පුළුවන් දේ කළා. ඔයාගේ දුව ඇයට පුළුවන් දේ කළා. Your daughter did what she could. Your daughter did what she could. දැන් ඔයාට කියන්න ඕනේ කියලා හිතන්න එයා මගේ කෙල්ලගේ කොණ්ඩේ කපලා දාලා. එයා මගේ කෙල්ලගේ කොණ්ඩේ කපලා දාලා. සලූන් එකකට ගිහිල්ලා කොණ්ඩේ කපනවා නෙවෙයි මේ. කේන්තියට තද හිර කරගෙන කොණ්ඩේ කපලා දානවා. අර තරහට කරන්නේ අන්න ඒ වගේ දෙයක් මේ. He has chopped off my girl's hair. He has chopped off my girl's hair. chopped off කියලා කියන්නේ කපලා දානවා කියන්නේ. කපලා දානවා කියන්නේ. මම හිතන්නේ නෑ මේ වගේ දේවල් ඔයා ගොඩක් දුරට ඉගෙනගෙන තියෙනවා කියලා කොහෙන්වත්. ඉතින් ඒක ඔයාට ගොඩක් වැදගත් නිසා වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න ඇති. වීඩියෝ එක ඉවර වෙනකම් බලපු ඔයාට බොහොම ස්තුතියි.